Welcome to Ipal channel. Vero patent with the remove which item එකක් Vero patent කියන්නේ ගොඩක් කට්ටිය දන්නවා මේ playlist එක follow කරනවා channel එක follow කරනවා වෙන කෙනෙක්ගේ item එකක් දාන එකක් තමයි ඉතින් replica unauthorized හැමෝම හැම දෙයක්ම යන ගණේ තවත් එක ගණයක් තමයි Vero patent කියන්නේ. awareness එකකින් මේක තමයි build up කරන්න මේ වගේ items තියෙනවා නයිවන්න පල්ලෙහා තියෙන description එක mention කරලා email address එක ephelponline@gmail.com කියන email address එකට video remove එකට mention කරලා ලෙව්වොත් හොයාගන්න බොහොම පහසුයි ලේසි share කරගන්නත් පහසුයි. ඉතින් list කරන item ගැනත් කයින්ට ප්‍රශ්නාර්ථයක් එන්න පුළුවන්. ඒව තියෙනවා epal mute session එකේ තියෙනවා වෙනම playlist එකක් ඊට අමතරව epal research වලින් තව දේවල් හොයාගන්න පුළුවන්. ඊට අමතරවත් #epal do not list කියලත් මම හිතන්නේ epal hub එකේ search කරොත් FB group එකේ තව list නොකරන item ගොඩක් හොයාගන්න පුළුවන්. list කරන ඒවත් #epal research කියලා search කරොත් හොයාගන්න පුළුවන්. We had remove your listing because you didn't follow Vero patent policy. Patent කියන වෙන කෙනෙක්ගේ list කරන්න බෑ. Your listing was reported by Lumetq for violating their patent right. eBay verified owner කෙනෙක් email address එක දාලා තියෙනවා. ඉතින් මේ වගේ item ඇත්තටම හරි අපහසුයි හිතන්න. මේවට තියෙනවද කියලා. ඉතින් මේක ෂෙයා වෙලා තිබ්බා මේ group එකේ ඊට පස්සේ මේ සහෝදරය එවලත් තිබ්බා. ඉතින් බොහොම ස්තුතියි එව්වට මේ වගේ දේවල් තමයි අපිට හිතා ගන්න බැරි දේවල්. දැන් මම වුණත් ගිහිල්ලා හිතුවොත් හොයාගන්න බෑ මොකද්ද කියලා මේකට කොහොමද එන්නේ පේටන්ට් එකක් තියෙනවද හිතන්න බෑ. අපි හිතන්නේ රයිට් අලුත් දෙයක් මේක කරන්න පුළුවන් කියලා. ඉතින් මේ තමයි රිස්ක් එක අපි ෂෙයා කරගන්නවා කියන්නේ. මම හිතන්නේ වැදගත් වෙන්නේ ඒක හැම වෙලෙම කියන වගේ අයිටම් සෙල් කරන අයිටම් හොයන වගේම තමයි රිස්ක් එකක් තියෙන අයිටම් ගැනත් අපි දැනුවත් විය යුතුයි. ඉතින් ඒක මම ප්ලේලිස්ට් එක හදලා දින අවුරුදු දෙකකට කලින් වගේ ඉඳන් කරනවා හැකි විදියට. ඉතින් ඒකෙන් දේවල් ගොඩක් කටි අරගෙන ඇති. ඉතින් ඒක දෙයක් ගත්තනම් මටත් සතුටුයි. තවත් දේවල් ඉදිරියට ලැබෙයි පුළුවන් තරම් කාලයකට. ඉතින් ඒවත් අරගෙන තමන්ගේ business එක develop කරගන්න risk free. Don't try this at list එකට දාන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Epal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකකට මේක තුලා දැනුවත් විදිහට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.